ඉන්දිය කණ්ඩායමත් නවසිල්ලන්ත කණ්ඩායමත් අතර තිබුණු ලෝකුස්ලාන අවසන් පූර්ව තරගයේ ඉන්දිය කණ්ඩායම පරාජයට පත්වීමත් එක්ක ඉන්දිය ක්‍රිකට් ලෝලින්ගේ බලාපොරොත්තු බිඳවැටෙනා වගේම ඒ පරාජය ඉන්දිය ක්‍රිකට් ප්‍රවීණයන්ටත් දරාගන්න ලෙහෙසි වුණේ නැහැ. සුපිරි ඉන්දිය ක්‍රිකට් ක්‍රීඩක සචින් තෙන්ඩුල්කා ඉන්දිය කණ්ඩායමේ පරාජයෙන් පස්සේ තරඟ පරාජය ගැනත් ඉන්දිය කඩුල් රකින ක්‍රීඩක MS ධෝනි ගැනත් අදහස් දක්වලා තිබුණා. 2011 ලෝකුස්ලානයේ ඉන්දිය කණ්ඩායමේ නායකත්වය දරපු MS ධෝනිගේ කණ්ඩායමේ ආරම්භක ප්‍රතිකරුවා වුණේ සචින්. සචින්ට මතක හිටින සමුගැනීමක් දෙන්න කණ්ඩායම මෙහෙයපු ධෝනිට තමන්ගේ අවසාන ලෝකුස්ලානය ජයග්‍රහණයකින් නිමා කරගන්න හැකියාවක් ලැබුණේ නැහැ. ලකුණු 92කට කඩලු 6ක් දැවි ගිහින් ලෝකුස්ලාන සිහිනය ගොඩක් ඈතට ගිහින් තිබුණු වෙලාවක රවින්ද්‍ර ජඩේජා එක්ක ලකුණු 106ක සම්බන්ධතාවයක් 7 වෙනි කඩලුවට ගොඩනගලා ලෝකුස්ලාන සිහිනයට නැවත පණ දෙන්න සමත් වුණු ධෝනි අවසනාවන්ත විදිහට දුවද්දී දැවියාම නිසා ඉන්දියාව අවසානයේ ලකුණු 18කින් නවසිලන්තේ හමුවේ පරදිනවා. තාමත් ඉන්දිය ක්‍රිකට් ප්‍රේක්ෂකයෝ ඉහළින් බලාපොරොත්තු තියාගෙන ඉන්න ධෝනි ගැන සචින් කියන්නේ මෙහෙම කතාවක්. ධෝනි වගේ ක්‍රිකට් චරිත තවත් තියෙනවද? ඇත්තටම මම හිතන්නේ ධෝනිට තියෙන්නේ හරි සුන්දර ක්‍රිකට් කතාවක්. ඉන්දිය ක්‍රිකට් ප්‍රේක්ෂකයෝ වැඩියෙන්ම බලාපොරොත්තු තියාගෙන ඉන්න ක්‍රීඩකයෙක් තමයි ධෝනි. තාමත් ඒ තත්ත්වය එහෙමයි. ධෝනි ඉන්නකම් ඉන්දියාව දිනයි කියලා කවුරුත් බලාගෙන ඉන්නවා. ධෝනිගේ දැවියාම එක්ක තමයි 2019 ලෝකුස්ලාන සිහිනයත් අපේ ප්‍රේක්ෂකයන් අතාරින්නේ. මේ විදිහ වියපත් ධෝනි තවත් එක් දින ලෝකුස්ලානයකට සෙල්ලම් කරන එකක් නැහැ. හැබැයි සමුගැනීමක් ගැන තාම ධෝනි මොනවත් කියලත් නැහැ. ධෝනිගේ සමුගැනීම ගැන තීරණය ගන්න ධෝනිට නිදහස් දෙන්න ඕන කියලා තමයි සචින් කියන්නේ. මම හිතන්නේ සමුගැනීම ධෝනිගේ පෞද්ගලික තීරණයක්. ඒකට කවුරුත් බලපෑම් කරන්න ඕන නැහැ. කවුරුත් ධෝනිට නිදහස දෙන්න ඕන සමුගැනීම ගැන තීරණය ගන්න. ඒ වගේම ඔහු ගන්න තීරණය මොකක් වුණත් ඒකට අවශ්‍ය ගෞරවයත් අපි දෙන්න ඕන. මොකද ඉන්දියාවේ ක්‍රිකට් වලට ධෝනි දීපු දේවල් එක්ක ඔහුගේ සමුගැනීම ගැන කවුරුත් බලපෑම් කරන්න බෑ. ওই විදිහට තමයි ධෝනි ගැන සචින් අදහස් දක්වලා තිබුණේ. මෙවැනි වීඩියෝ දිනපතා බලන්න අපත් සමග එකතු වන්න. ඔබ තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම අපිව subscribe කරන්නත්, ක්‍රිකට් වලට කැමති ඔබේ යාළුවෙකුට බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. ක්‍රිකට් පිටියේ නැවුම් දෙස් සපිරි තවත් අලුත් වීඩියෝවකින් හමු වෙනතුරු ක්‍රිකට් ලංකාව වෙතින් ඔයාට සුබ දවසක්.